අම්මා මේ කැමරා එක නම් ආයේ නෑ පං කවුද පායි ඈ. ඔව් ඉතින් මං අවුරුදු 25ක් ඉඳන් මේ ගෙදර කුස්සිය අම්මා තමයි. ඕගොල්ලන්ට ෆ්‍රී ඔෆ් චාර්ජ් මං සර්ව් කරනවා. කැමරා හයි තමයි. ෆ්‍රී ඔෆ් චාර්ජ් නේ ඔක්කොම. අම්මේ මේ චේතනාගේ ඇක්ටිං මරුනේ. මමත් ඉතින් ඇක්ටිං තමයි. අවුරුදු 25ක් තිස්සේ ඉඳන්. උඹලාට බොරුවට මං නිකන් සතුටෙන් ඉන්නා වගේ පෙන්න පෙන්න. එකකින් විතරක් කාලා කන්නේ හැත්ත. අම්මා මං හිතන්නේ මේ ඔරලෝසුව කැඩිලාද මං දන්නේ නෑ. බලන්නකෝ පුතේ නේ ඔරලෝසුවත් වැඩ කරන කොයි වෙලේ හරි නවතිනවනේ. මට එහෙම නෑ. මං ඒක පැය 24 ඉඳන් ඈ 365 දවසම ඈ උඹලට කඹරලා කඹරලා මට දැන් ඇති වෙලා. අම්මේ මේ විනාඩියක් පොඩ්ඩක් මං මේ කියන දේ අහන්නකෝ මේ. ආ හරි හරි මං අහන්නම් පුතේ. මං උඹ කියන දේත් අහන්නම් උඹේ තාත්තා කියන දේත් අහන්නම්. මගේ අර කාලා හරි නැන්දම්ම කියන දේත් මං අහන්නම්. පෙන්නන්න බෑ ඔය කාලා කනි. මට පෙන්නන්න බෑ යකෝ ඒ කිව්වේ. අයියෝ අම්මා පාවිච්චි කරපු කෝප්පයක් මේ ඕකෙන් බොන්න එපා. පාවිච්චි කරේ මාව යකෝ. අර නැන්දම්ම කියන ගෑණි කිව්වේ කොහොමද? පුතේ මං බැන්දට පස්සේ ඔයත් එක්කම හැම දෙයකටම ඔයාට උදව් පදව් කරන්නම් මං.